හායි, අද අපිට ඩම්ප්ලින්ග්ස් කන්න ආසාවක් ආවා. ඉතින් අපි මේ යනවා කොල්ලුපිටියේ තියෙන චයිනීස් රෙස්ටෝරන්ට් එකකට. ඉතින් අපි මේ දැන් යන ගමන් මුලින්ම කියන්න ඕනේ ඔයගොල්ලන්ට thank you කියලා මාව සබ්ස්ක්‍රයිබ් කරාට. ඉතින් දැන් අපි මේ රෙස්ටෝරන්ට් එක තියෙන තැනට ආවා. මට මුලින්ම හිතුණා ඒගොල්ලන්ගේ පල්ලෙහා තියෙනවා චයිනීස් සුපර් මාකට් එකක්. එතනට ගිහිල්ලා බලන්න. එතන ඇත්තටම චයිනීස් කෑම ගොඩක් තිබුණා එක එක ජාතියේ. අමුතු අමුතු කෑම ගොඩක් තිබුණා. ඉතින් මම බැලුවා එක එක ජාතියේ ලේබල් වලින් තිබුණා. අපිට ඇත්තටම තේරෙන්නේ නැහැ මොනාද ඒ කෑම කියලා. ඇත්තටම මෙතන කෑම ගොඩක් තිබුණේ චයිනීස් අකුරු වලින්. මං ඉතින් ලේබල් බලලා මට හොඳයි කියලා හිතෙන කෑම ජාති ටිකක් සිලෙක්ට් කරලා ගත්තා. මෙතන තියෙනවා මේ අයිස් පැකට්ස් වගයක්. එතන ඒ කියන්නේ එක එක පාට වලින් අයිස් පැකට්ස් වගයක් තිබුණා. මං එතන හිටපු කැෂියර් ගෙන් ඇහුවා මොකද්ද හොඳ කියලා. ඉතින් එයා රෙකමන්ඩ් කරේ රෝස පාට එක හොඳයි කියලා. ඉතින් මං ඒකත් අරගත්තා. මේ කාලා බලන්නත් එපැයි මොන වගේද රස කියලා. ඉතින් දැන් අපි ඔක්කොම අරගෙන බිල් කරලා මේ උඩට යන උඩ තමයි ඒගොල්ලන්ගේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ. ඇත්තටම මෙතනට ගිහාම මේ චයිනා වලට ගියා වගේ ෆීලිං එකක් එන්නේ. ඔක්කොම චයිනීස් කට්ටිය ඉන්නේ. දැන් අපි මේ මෙනු එක බලලා අපිට ඕන ෆ්ලේවර් එකේ ඩම්ප්ලින්ග්ස් ඕඩර් කරන්න යන්නේ. මට මතක විදිහට අපි ගත්තේ පෝක් ෆිලිං එක තියෙන ඩම්ප්ලින්ග්ස්. ඒත් එක්කම මේ බබල් ටී දෙකකුත් ගත්තා. මේ ඩම්ප්ලින්ග්ස් නම් මාර රසයි අප්පා, කියන්න වචන නැහැ. මෙතනට ගොඩක් අය ඩම්ප්ලින්ග්ස් කන්න ගිහින් තිබුණා. මෙතන ටිකක් ෆේමස් තැනක්. බබල් ටී එකත් එහෙමයි. ඒකත් සුපිරි. අපි කාලා බීලා ඉවර වෙලා බිල් එකත් පේ කරලා යනවා ඉතින් දැන් මේ. එක්සිට් වෙන තැන ඒගොල්ලන්ගේ බන් කෝනර් එකක් තිබුණා. එතනත් තියෙන චයිනීස් විදියට හදපු බන්ස්. ඇත්තටම එදා වැස්ස දවසක්. අපිට ඉතින් කරන්න කියලා ලොකු වැඩකුත් තිබුණේ නැහැ. ඉතින් අපි හිතුවා මූවි එකක් බැලුවා නම් හොඳයි කියලා. අපි දැන් මේ යන්නේ කෙලින්ම වන් ගෝල් ෆේස් එකට. මෝල් එකට ඇවිත් අපි කෙලින්ම PVR එකට තමයි ගියේ. එදා කොකා කෝලා එකේ ෆොටෝ බූත් එකක් ඇරේන්ජ් කරලා තිබුණා. එතන ආපු කට්ටියගේ ෆ්‍රී ෆොටෝස් අරගෙන දෙනවා. ඉතින් මේ අපි දෙන්නගේ ෆොටෝ එකකුත් ගත්තා මේ තියෙන එක. අපි බැලුවේ මන්දාර මූවි එක. ඉතින් අපි දැන් මේ ටිකට්ස් ගන්න ගමන් ඉන්නේ. ඇත්තටම මේ මූවි එක මාර ලස්සනයි. අපි දෙන්න ගොඩක් එන්ජොයි කරා. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් එන්නම්. බයි.